Checo. Maheli, good morning. Avitra, Evelyn. එදා කරපු ටික තේරුණා සමන්නේ හරි අපි හෝම්වර්ක් මම ආට එව්වේ නැහැනේ හරි අපි මේ
ක්වෙස්චන් එකක් කරමු බලන්න මේ ක්වෙස්චන් එක පොඩ්ඩක් කරලා ග්‍රාන් දෙක තුනක් හදලා අපි ඉස්සරහට යමු හරි බලන්න මේ ක්වෙස්චන් එක ට්‍රයි එකක් දෙන්න මත් හදාගෙන යන්න වත් එකම හදාගෙන යන්න ෆිෆ්ටීන් ක්වෙස්චන් එක මම හිතන්නේ අපි එදා කරේ නැහැ හරි අපි දැන් කරන්න හදන්නේ අපිට මුලින්ම කරන්න තියෙන dy by dx වන්න අපිට theta ගෙන් xy දීලා තියෙන්නේ ඒ දෙන්න ඩිෆරෙන්ෂিয়েට් කරගන්න ඕනේ dx over d theta टू कॉन्स्टेंट कॉस डिफरेंशिएट करा माइनस साइन के लेने साइन टू थीटा टू एंगल देना මින් චේන් රූල් එක දා ගන්න ඕන साइन टू थीटा टू साइन थीटा कॉस थीटा के लिए लिया ना बोलवाने අපිට හොයන්න තියෙන්නේ theta equals 5 by 4 situation එක.
pi by 4. Now root 2 again minus root 2. Minus root 2. පස්සේ තව කියලා තියෙනවා theta डीवाई बाई डी थीटा हो जाने के लिए तीन पास थीटा में फाइव बाई फोर वाला दी अभी लंबे नॉर्मल लगी इक्वेशन में हो जाने के लिए तो मैं तीन डीवाई बाई डी थीटा क्या नहीं एम ने टेंजेंट x not y not to try again kulwan cos 90 Why not? माइली मामा हर द रूट टू के मल्टीप्लाई करने से तुम्हें इक्वेशन निकलने
एक्स तीन पत्थर के हिलने थी මහලේ හදාගත්තද? හරි 2016 question එකත් අපි කරලා මේ එතනින් බලමු ඊට පස්සේ click කරන්න හරි 2016 question එකත් එන try එකක් දෙන්නු අපි පාස් පේපර් බුක් එක දියන එක බලන්න පොඩ්ඩක් ලේසියි හරි
theta ගේ range එකක් දීලා තියෙනවා x y දීලා තියෙනවා dy over dx y න් තියෙනවා Jirova, good morning. Good morning, sir. Jirova, good morning. Good morning, sir. මොකද ඉඳ ගියාද? නැත්නම් මේ වෙන ක්ලාස් එකක් ඉවරලා. හරි හරි. අපි එදා අර ටැන්ජන්ට් ඇන් නෝමල් නේ කරේ. ප්‍රශ්නයක් නොවෙන්නේ හැමෝටම අපි දැන් 2015 question එක කරන්න හදන කරා හරි ඒක පස්සේ වත් බලලා කරන්න දැන් අපි 16 question එක කරන්න හදන්නේ මේක බලන්නකෝ පේනවනේ ගාන ඔව් සර් හරි පොත තියෙන්න ඒකත් බලා ගන්න වැඩි ලේසියිනේ හරි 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 2016 dy by dx ගන්න තියෙන. හරි sin 2 theta කියලා. theta ගේ range එකකුත් දීලා තියෙනවා. y thi x තියෙනවා, y තියෙනවා, dy by dx ගන්න තියෙන. හරි. එතකොට අපිට dx over d theta නේ ලේසියෙන්ම ගන්න පුළුවන්. 3 constant square එක තියෙන්නේ. the 2 times sin theta by 2 so sin එක differentiate කරනවා cos theta by 2 මෙන්න මේ half එකෙන් multiply කරන තැන ගොඩක් වෙලාවට මේ කට්ටිට අමතක වෙනවා square එක differentiate කරාම 2 වෙනවා මෙතන half එක 1 වෙනවා ඊට පස්සේ sin මෙතන order එක මෙහෙමනේ මුලින්ම මෙයා ඊට පස්සේ මෙයා ඊට පස්සේ මෙතෙන්ටත් යන්න ඕනේ මතකනේ y එකකුත් තියෙනවා y sin cube theta කියලා තියෙනවා දැන් උතන මෙහෙම වැඩක් කරන්න පුළුවන් මේ dy by d theta තෝරා ගන්න පුළුවන් 3 sin squared theta cos theta කියලා තමයි එන්නේ මෙන්න මේ සෙට් එකට මෙන්න මේ සෙට් එකට වැඩක් කරන්න පුළුවන් result එක ගන්න ඕන 2 theta ගන්නේ. ඒ හින්දා අපිට මෙහෙම කරන්න පුළුවන්. මේ set එකට දාන්න පුළුවන් sin theta කියලා.
sin 2 theta වුණා නම් 2 sin theta cos theta sin theta hinda sin 2 sin theta by 2 cos theta by 2 කියලා එන්නේ. එතකොට dy by dx by d theta එන්නේ 3 over 2 sin theta. එතන අපිට ඕන dy by dx නේ. And dy by dx के लगे अन्ने dy by d theta into d theta by dx dy by d theta अन्न थिये नो 3 sin square theta cos theta के ला तो dx over d theta के अन्ने में के reciprocal लेके देखे ने में आ divide करन्नो न 2 over 3 sin theta के तो 3 कैंसल हुए ना 2 sin theta cos theta के लिए 2 sin theta cos theta के लिए अरे देखिए sin 2 theta तो के एग्जाम में कर दी पुगा आना 2016 वाले इतना टिका ते के करना वो कतना का ग्रेडिएंट का क्या लहम दी लती है हरने वाले पहली ने इधर अंतिम कोर्स रेसी कोर्स सत्ती ने मेरे हाथ दुएने सत्ते का हादन पुलवां में न थी ने m equals dy by dx ने तो m वाला वैल्यू एक दी लती है ना root 3 over 2 sin 2 theta theta होयन थे dy by dx के अन्ने sin 2 theta तो 2 theta टे value एक अक्के ना अरे ना 2 theta तर solutions कोड़ अक्के ना यह उन्हें टे मेंगे theta इके range का गाने दील थी ना उन्हें पटांग करने कोड़ 5 by 4 0 range का केला तो 2 theta का तो तेने के double 0 5 by 2 ये तो एक solution ने का ही नहीं 2 theta ten pulu ekama solution ekata thamai root 3 over 2 kiyala enne 5 by 6 wal 5 by 3 wala di ne ena theta ten enne 5 by 6 kiyala lesi hari gradient ekak tangent ekage gradient ekak kiyanne dy by d theta ne meka liyana odath 5 marks hamba ena hari eka substitute kala theta hoya ganna thiyenne solutions godak enne एक सॉल्यूशन ने क्या है ना मुझे थीटा के रेंज जगह थोड़ी रेंज जगह थीटा तीन ने क्या है जिन्हों का हदागत था तो उस है ना
ඊටසර බිසීද කට්ටිය දැන් පන් ක්ලාසස් වැඩි වෙලා දන්නේ ගානක් අපි හද එකක් හදලා අපි මේ කර්ව් ට්‍රේසින් ටික කරන්න ගමු තුතසන් 13 එක කරමුකෝ 14 එක කරමු 14 එක කළා 13 එකයි දෙකම කරමු හොඳයි 13 එක කරන්න ගන්නකෝ 2014 එක මුලින් කරන්න 14 කළා ඊට පස්සේ 13 කරමු හරි ෆෝටීන් එක මුලික් කරමු
ඔක්කොම exponential වලින් තමයි තියෙන්නේ. X e t plus e to the power minus t dx over dt e t minus e t. Y e t minus e to the power minus t dy over dt ගත්තම එන්නේ et plus e වල minus t. මේ x differentiate කරාම y එන්නේ, y differentiate කරාම x එන්නේ අතර. Then dy by dx dy by dt. dt over dx. et minus e to the power minus t. Let me gaane kiyanne t equals ln 2 wenakota. When t equals ln 2. අර අපිට x එකත් එතකොට හොයා ගන්න පුළුවන් එක x not කියලා ගත්තොත් එන්නේ e to the power ln 2 plus e to the power minus ln 2. මේ මේ ගාන හදනකොට එන්න මෙහෙම කේස් එකක් තියෙනවා. e to the power ln x කියලා කියන්නේ x වලට. හරි. ආල දන්න නැත්නම් ඒක අද මතක තියා ගන්න ඕන. එක y කියලා ගත්තොත් දෙපැත්තෙම ලෙන් ගන්න පුළුවන්. එතන දෙපැත්තෙම ලෙන් ගන්නවා. ලෙන් y මේ පැත්තෙත් ලෙන් ගන්නවා. e to the power ලෙන් x. අවයක ඉස්සරහට දාන්න පුළුවන්. ලෙන් x ලෙන් e ලෙන් y කියලා කියන්න. ලෙන් x මේ තියන්නේ log base e e ලෙන් of exponential is cancel. ලෙන් of exponential is cancel. ඒ වගේම exponential of ලෙන් exponential of ලෙන් is also cancel. නැතනම් ඒක අර එකක් අනිත් එකේ inverse එක. මේ exponential එකේ inverse එකනේ ලෙන්. අනිත් පැත්ත නැත ලෙන් එකේ inverse එක තමයි exponential එකේ හින්දා මේ විදිහට මේ result එක එකපාර පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙතනත් ඔයාලට තියෙන්නේ උතර e ln 2 කියන්නේ 2. e ln 2 කියලා කියන්නේ මේක 2. හරි. මේ තියෙන්නේ 2 plus 1 over 2. මේ 1 over මේකම තියෙන්නේ 1 over ln 2. තරන්නේ 5 over 2 කියලා. ඒ වගේ y note එක වලට හොයා ගන්න පුළුවන්. අර y note එකේ ඉන්නේ 2 minus 2 කියලා ඉන්නේ. 4 minus 1 3 over 2 කියලා. x note y note. එදිරතර m එක gradient එකත් හොයා ගන්න පුළුවන් මෙතන. ग्रेडियंट मेथन डी वाई बाय डी वाले टेन मे वैल्यू फाइव बाय टू डिवाइडेड बाय थ्री बाय टू के लिए फाइव ओवर थ्री
මේක ගොඩක් වෙලාවට මෙතෙන්දි තමයි ළමයි ඉගෙන ගන්නෙ මම ඔන්න පැහැදිලි කරලා දුන්නා ලෙන් ඔෆ් e තිබ්බොත් cancel වෙනවා e ඔෆ් ලෙන් තිබ්බත් cancel වෙනවා හරි ලෙන් ඔෆ් e තිබ්බත් cancel වෙනවා e ඔෆ් ලෙන් තිබ්බත් cancel වෙනවා එකයි शक्ति मुख्य टेंजेंटे इक्वेशन गणतमें अमार दिए अमार करे वै माइनस वै नॉट एम एक्स माइनस एक्स नॉट वै माइनस वै नॉट m x minus x naught එක දැම්ම නම් හරි y minus 3 by 2 gradient 5 over 3 x minus 5 by 2 හරි මේක අර answer එකට තියෙන්නේ මේ 5x කියලා තියෙන එක පැත්තකට අරගෙන තියෙන්නේ හරි 5x කියලා එක පැත්තකට අරගෙන තියෙන්නේ බල මේ ඔක්කොම 6 වලින් එහෙම 2y minus 3 over 2 के लिए मितन टेन में 5 by 2 कैंसल है ना मैं कोई हूँ शुरू कर लेता हूँ पुरे नुको 3 by 2 5x over 6 वाली मल्टीप्लाई करें हर 6 वाली मल्टीप्लाई करें अरे ये दिखान पुलो
मेना गाने चरमारु गाना क्यों नहीं सामाने हदागाने पुलवां गाना क्यों नहीं आ पलेन गाना पलेन ये एप्लीकेशन का टेंजेंट टेन नॉर्मल हर 2013 ने का तीव्र हदन ने को अदले तोड़े थे इवरों ने पास्से अपने पुलवां इतने बैठी करा 2013 13 के प्रश्न करना 2013 प्रश्न करना चलो विलंबය කියලා තියෙන normal එක equation එක ඉස්සෙල්ලා හොයාගන්න ඊට පස්සේ බලමු ගණිත ඒවා x दी लेते हैं ना
2 cos theta කියලා. y තියෙනවා sin theta කියලා. dx by d theta හොයාගන්න පුළුවන් minus 2 sin theta dy by d theta පුළුවන් cos theta dx by d theta හොයන්න පුළුවන් dy by dx dy by d theta into d theta by dx dy by d theta cos theta into minus 2 sin theta rapid n cot theta over 2 k minus cot theta over 2 k gradient ek gradient of the tangent n de homai rapid ona me normal එක තමයි ඕන. Therefore m normal වෙන්නේ 2 tan theta. 2 tan theta. හරි. මේක reciprocal එකනේ ගන්න ඕන. අපිට ගන්න වෙන්නේ when theta equals 5/4. Trex note හොයා ගන්න පුළුවන්. root 2. Y not 1 over root 2. ग्रेडियंट मेथनी ग्रेडियंट नॉर्मल ग्रेडियंट टू के वै माइनस वै नॉट एम एक्स माइनस एक्स नॉट दई माइनस वै नॉट एम एक्स माइनस एक्स नॉट अरगन तीन इक्वेशन ऑफ द any equation of the normal right එතකොට මේක කියන්නේ theta equals alpha වලාවේදී ආයි මේක කට් වෙනවා කියලා නේ තියෙන්නේ. ඒ කියන්නේ මේ අපි ගත්ත curve එක මේ අපේ මෙහිම තියෙන මේ curve එකට අපි මෙහිම tangent එකක උයි normal එකක උයි ගන්න පුළුවන්. එතකොට මේ normal එකේ equation එකනේ අපි මෙහි අරන් තියෙන්නේ. යා අපෝ මෙහිම කට් වෙනවලු. මේ කට් කට් වෙන තැන කටවෙන තැන theta equals alpha කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මෙයා සටිස්ෆයි වෙන්න ඕන මේ curve එක. මේ curve එක මේක සටිස්ෆයි වෙන්න ඕන. මේ curve එක මේ normal එක සටිස්ෆයි වෙන්න ඕන. normal එක සටිස්ෆයි වෙන්න ඕන කොතෙන්දද? theta equals alpha එන x වලට දාන්න පුළුවන්. x වලට y වලට දාන්න පුළුවන් sin alpha කියලා. x වලට දාන්න පුළුවන් 2 cos alpha කියලා. right? මේක ලියන්නේ for intersection. of curve and normal. मल्टीप्लाई करना मैं उत्तर रूट टू साइन अल्फा माइनस वन टू रूट टू के मेतना फोर रूट टू माइनस फोर
cos alpha minus 4. अब ऊपर हमें का root 2 वाली multiply कर लेता हमें तीन है cos term में करें 2 sin alpha root 2 है कि multiply कर लेती है तो तमाम है 2 sin alpha 8 cos alpha 3 root 2 3 root 2 0 के लिए हर रहे किनों पे प्रश्न नहीं नहीं थे नहीं सब उलर नहीं एके मैं किया ना खातांद्रे वाले तेर रहो ने मैं नॉर्मल लेकर अभी हेवी मैं नॉर्मल लेकर है नॉर्मल लेकर आप हो कर्व का काटते नॉल तो अभी पैरामीट्रिक विधि रहने तो नॉर्मली नंग करने इंटरसेक्टिंग पॉइंट तक होया ने मोड़ ना मैं नॉर्मल लेगा सॉल्व करने और ने मैं इक्वेशन ने का तक मैं कहता हूँ नॉर्मल लेगा मैं तेरे ने कर्व है नॉर्मल लेगा एक कर्व है गाइ सॉल्व करने का ने करने तब मैं तेरे ने तीन में अल्फा किया ना तना दिता मैं काट नो की रखे ना कर्व की अल्फा किया ना पॉइंट तक मैं कहने alpha kiyana point ekedi me normal එක එතනින් යනවා මේ alpha කියන point එකේ අපි මේ අරන් තියෙන point එක 5 by 4 point එකනේ ඒකයි හරි හරිද තර අපේ stage 1 ඉවරයි ආ stage 1 එක ඉවරයි මහලි වඩ තේරුණා නේද message කරන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ආ कर्व ट्रेसिंग तमाय करन तीन हेडिंग ने दागन को कर्व ट्रेसिंग किया ला कर्व ट्रेसिंग curve tracing දැන් අපිට පුළුවන් curve එකක් roughly curve එක roughly sketch එකක් plot කරන්න පුළුවන් differentiation එක use කරලා ඒක තමයි මේ මෙතන මේ අපි කරන්නේ හරි ඒ කියන්නේ දැන් ඔයාලට සාමාන්‍ය straight line එකක් exactly plot කරන්න පුළුවන් quadratic equation එකක් ax² + bx වගේ තිබ්බොත් bx + c වගේ එකක් තිබ්බොත් ඒකත් අපිට plot කරන්න පුළුවන් හරි නමුත් එතනින් trigonometric functions sin cos tan වගේව plot කරන්න පුළුවන්. මොකද එතනින් එහා ගියපු ඒවා ටිකක් අමාරුයි plot කරන්න.
එහෙමනේ කේස් එක දලා තියෙන්නේ හරි එතනින් එහා ගියපු ඒවා හොයන් එතනින් එහා ගියපු එකක් තිබ්බොත් ඒක සාමාන්‍යයෙන් අපිට කරගන්න අමාරුයි ඉතින් ඒ වගේ එකක් කොහොමද මේ කරන්න කියන එක තමයි අපි මේ කතා කරන්නේ කර්ව් ට්‍රේසින් කියලා මේකදී අපි කරන්නේ මේ කර්ව් එකේ රෆ් ස්කෙච් එකක් තමයි කියන්නේ ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ටික හොයලා ඒකෙන් රෆ් ස්කෙච් එකක් අප්ලෝඩ් කරන එක තමයි මේකදී කරන්නේ හරි අපි මෙහෙම ලියන්නකෝ the process of sketching the process of sketching the graph the process of sketching the graph of a function by considering important properties by considering important properties by considering important properties is known as curve tracing මේක අපි බලන්න හදන්නේ මේ important properties මොනවද කියලා. හරි. important properties කියලා. දැන් අපි සාමාන්‍යයෙන් මේක test කරගෙන යන order එකක් තියෙනවා. මම නිකන් theory එකේ steps මේ පහක් නැත්තම් properties පහක් හොයාගෙන ඒ පහ අනුව තමයි trace කරන්නේ. අපි උතර දාන්න steps step වලින් අපි යන් හරි step 1 කියලා දාන්නකෝ step 1 කියලා දාන්නකෝ හරි vertical asymptotes vertical asymptote vertical asymptote vertical asymptote okay then මෙහෙමයි මේ vertical asymptote කියලා කියන්නේ දැන් screen එකේ මම graph එකක් දාලා තියෙනවා ඒ යන කලබල වෙන්න එපා මේ y = x² + 1 ඕව මෙන්න මේ graph එක plot කරාම එන එක තමයි මේ ඇඳලා තියෙන්නේ අපිට පස්සේ ඒක plot කරන්න පුළුවන් vertical asymptote එකක් කියලා කියන්නේ y value එක infinity යන තැන් right වරහන් ඇතුලේ වලට දාන්න පුළුවන් y equals infinity නැත්නම් y approaches infinity කියලා. y approach දාන්න අර limit වල දාන්න y approaches infinity තැන් තමයි මේ vertical asymptotes කියලා කියන්නේ. හරි. දැන් මේ graph එකේ ඔයාලට පේනවා මෙන්න මේ x වල value එක 1 වෙන වෙලාවෙදී y එක infinity වලට ගිහින් තියෙනවා. ඒ වගේම x වල value එක माइनस थ्री වෙලාවේදී y වල වැලියු එක ඉන්ෆිනිටි පැත්තට ගිහින් තියෙන එක රීසන් එක තමයි නියුමරේටර් ඩිනොමිනේටර් නේ මේ ඩිනොමිනේටර් එක 0 වෙන එක තමයි වෙන්නේ හරි එතකොට අපි ස්ටෙප්ස් විතරයි මෙතෙන්දී දැන් කරන්නේ මේ graphs අඳින්න පස්සේ එතකොට එතෙන්දී අපිට කරන්න ඕන නියුමරේටර් එක නෙමෙයි කවුද ඩිනොමිනේටර් එක සෙට් කරන්න ඕන සෙට් ටු 0 හරි දාන්න ඩිනොමිනේටර් ඉක්වල්ස් 0 කියලා ස්ටෙප්ස් ටික ලියන් යන් ඊට පස්සේ අපි examples බලමු. ඉතින් මුලින්ම කරන්න ඕන denominator එක 0 කරන එක. හරි. ඉතින් denominator එක 0 වෙන x values තියෙනවනේ. අන්නේ x values වල එතකොට එන්නේ දැන් මේ graph එකට අනුව නම් මේ function එකේ graph එක ගත්තොත් නම් මෙමයයි වෙන්නේ. මේ denominator එක 0 කරන් පස්සේ එනවා x equals -1 කියලා y equals 1 කියලා. අන්නේ තැන් වලදී y value එක infinity වෙනවා. හරි. ඉතින් in general fx equals bx over qx නම් qx එක 0 කරන එක තමයි කරන්නේ denominator එක 0 කරන එක තමයි කරන්නේ හරි ඉතින් ඊළඟට දාන්න stationary points කියලා step 2 එක stationary points හරි
तो स्टेशनरी पॉइंट्स वर्ग की व्यक्ति स्टेशनरी पॉइंट्स स्टेशनरी पॉइंट्स stationary points trek stationary point එකක් තමයි මෙන්න මෙහෙම කියන්නේ මේ තියෙන්නේ y axis එක මේ තියෙන්නේ x axis එක වෙනකොට මෙන්න මේ වගේ home ඇවිල්ලා යන ඒවට මෙන්න මේ වගේ තැනකදී next note මෙතන y note නැත්නම් fx note කියලා ගත්තොත් මේ වගේ එකකට කියන්නේ maximum එකක් කියලා मैक्सिमम पॉइंट का स्टेशनरी पॉइंट का टिकट का तो मैं ग्रेडियंट जीरो टिकाकालीन ग्रेडियंट पॉजिटिव इट पास ग्रेडियंट नेगेटिव मेमी ग्रेडियंट पॉजिटिव ग्रेडियंट जीरो नेगेटिव ग्रेडियंट अने विधिता डीवाई बाय डीएक्स ग्रेडियंट के डीवाई बाय डीएक्स डीवाई बाय डीएक्स वेरी वे पॉजिटिव जीरो नेगेटिव मिनिमम पॉइंट मिनिमम पॉइंट मेत ए मिनिमम पॉइंट मेत मेतना ग्रेडियंट जीरो इट खाली देने नेगेटिव ग्रेडियंट इट पास देने पॉजिटिव ग्रेडियंट नेगेटिव जीरो पॉजिटिव विदियट अवतम मे मिनिमम में का कोई मिनिमम हर तर मैं मिनिमम पॉइंट है कहती है ना स्पेशलिटी है कि तमाई डी वाई बाय डी एक्स सीरो तर डी वाई बाय डी एक्स सीरो वैन ने पुरवांग ने मैं ही वाकई वेला तीन ने पुरो मैं बोला मैं तेरे दी टेंजेंट का क्या होत एक सीरो अब ये तो खाली टेंजेंट का क्या हो पॉजिटिव अब हो पॉजिटिव पॉजिटिव सीरो पॉजिटिव विदियट वैन ने पुरो हर स्मूथलीगटिव मे पॉइंट अरे मैक्सिमम मिनिमम मैं कॉमन नेम में स्टेशनरी पॉइंट्स स्टेशनरी पॉइंट्स स्टेशनरी पॉइंट ग्रेडियंट डीवाई बाय डीएक्स जीरो टाइटल स्टेशनरी पॉइंट्स within bracket danna dy by dx 0 d e gradient එක 0 වෙන තැන් වලට තමයි අපි මේ කියන්නේ stationary points කියලා. ඒ වගේම හතරක් එන්න පුළුවන්. දැන්නකො the points where dy by dx the points where dy by dx The points where dy by dx equals zero. The points where dy by dx equals zero are known as stationary points. Are known as stationary points. There are four types of stationary points. There are four types of stationary points.
There are four types of stationary points. Maximum, minimum, positive inflection, negative inflection. Positive inflection, negative inflection. Positive inflection, negative inflection. හරි. මේ හතර අඳලා දාගත්තනම් හරි. Maximum කියලා දාලා එක අඳින්නකො minimum කියලා දාලා මේක අඳින්න. ඒ වගේ inflections දෙකක් තියෙනවා. දෙකටම කියන්නේ inflection කියලා. This is called positive inflection and this is called negative inflection. मैं पोडा कॉपी कर जिनू को हरने कॉपी कर अरे मैक्सिमम मिनिमम पॉजिटिव इन्फ्लेक्शन नेगेटिव इन्फ्लेक्शन अरे एक्स आई एक्सिस मंग है मेके मैं दिन है अरे අඳින්නකෝ හරි कॉपी कर ले और ना किया ना हरे ने महल हरे तो अभी मैं के एग्जांपल ले कल बालम को हम तो मैं के हरे ये करने के लिए वाला समान लाते स्कूल के क्लासेस वाला कर लेते थे तो स्टेप्स होको में हाथ रखते हैं ना तो स्टेप वन स्टेप टू के अभी तामीन ने हरे ඉතුරු දෙක මම කියන්න මොනවද කියලා මෙහෙම දාන්නකෝ එක්සැම්පල් එකක් විදිහට දාන්න fx equals මෙහෙම දාන y f මේ කව් එක ගන්නකෝ fx equals x cube minus 3x කියලා ගමුකෝ එක්සැම්පල් එක මම මේ වැඩේ කරන විදිය පෙන්වන්න හදන්නේ ඒ විදිහට තමයි අපි දිගටම කරන්නේ अभी इसलम कर फ्लैश एक्स एफ डैश एक्स थ्री एक्स स्क्वायर माइनस थ्री के लिए फोर स्टेशनरी पॉइंट्स एफ डैश एक्स इक्वल जीरो वाले पुलवा एक्स वैल्यूस डैश एक्स जीरो किला किया ना थ्री एक्स स्क्वायर माइनस थ्री इक्वल जीरो
3 එකක් cancel වෙලා යනවා. එතකොට x වලට එන්නේ plus or minus 1 කියලා. එතකොට මම මේ දාලා තියෙන වගේ table එකක් ඔයාලා ගහ ගන්න ඕන. එනේ මේ table එකෙන් තමයි අපි මේ table එකේ තමයි අර ඒක වෙන විදිය හරියටම පෙන්වන්නේ. හරි මේ table එකේ බලන්නකෝ මේ table එකේ දැන් එතකොට x equals x equals plus 1 තියෙනවා minus 1 තියෙනවා එතන minus 1 කියන තැන x equals minus 1 less than minus 1 greater than minus 1 හරි ඔය තව එකක් තියෙනවා plus 1 කියලා එතන minus 1 plus 1 range එක බලන්න ඕන above plus 1 range එක බලන්න ඕන ඒ තැන්වලදී f dash x decide කරගන්නවා එතකොට අපි කරන්න ඕන අර f dash x තියෙනවනේ ඒක හොඳට factorize කරලා මේ සෙල්ල ඒ හරියෙන් ලියාගෙන ඉන්න ඒකට f dash x කී sin එක decide කරන්න පුළුවන් මේ තැන් දෙකනේ 0 වෙන තැන් අනිත් තැන් වල දැන් positive 0 negative කියලා ඇවිල්ලා තියෙන මේකේ මේ test values දාලා බලන්න පුළුවන් test values දාලා බලන්න පුළුවන් ඉතින් එතකොට මේකේ 99 maximum එකක් වෙන්නේ මේකේ එන්නේ minimum එක හරි හරි කරන්නකෝ පොඩ්ඩක් ඒකත් එකෙන් ටයිප් එක ඩිසයිඩ් කරන්න පුළුවන් අර ටයිප් හතරක් එන්න පුළුවන් නේ මේ හතරේ මොන එකද කියලා ටයිප් හරි කරන්නකෝ එතෙන්දී fx වැලියු එකත් හොයලා දාන්න ඒක තවත් ලේසි හරිද ටේබල් එක දාගත්තනේ ඔය වගේ ටේබල් එකකින් තමයි මේ වැඩේ කරන්නේ හරි ස්ටෙප් 3 එක හොරිසොන්ටල් ඇසිම්ප්ටෝට්ස් හොරිසොන්ටල් ඇසිම්ප්ටෝට්ස් දන්නකෝ හොරිසොන්ටල් ඇසිම්ප්ටෝට්ස් කියලා දවල් ඉස්සෙල්ල ලියාගත්ත ස්ටෙප් 1 එක vertical asymptotes කියලා. ඒ උනේ y 0 වෙන එකනේ. y infinity වෙන එකනේ. දැන් එතකොට මේකෙදි කරන්නේ x infinity කරන එක. හරි? බල ෆන්ක්ෂන් එක fx නම් ඒකට infinity වලදී limit at infinity ගන්න ඕන. අන්න එතකොට අපි කරපු නැති කොටසකුත් එතනදී හම්බ වෙනවා.
හරි ඒක මම කරගෙන යනකොට මතක් කරන්න ලිමිට් වල අපි ඉන්ෆිනිටි සම්බන්ධ වෙන එක කතා කරේ නැහනේ අද තමයි ඒක ටිකක් ඒත් එක කතා කරන්න පුළුවන් පොසිටිව් ඉන්ෆිනිටි වල ඒ කියන්නේ x එක මේක end එකට යනකොට එක end එකදී x වල පොසිටිව් ඉන්ෆිනිටි දී y වැලියු එක ගන්න ඕන වගේම නෙගටිව් ඉන්ෆිනිටි වලදී y වැලියු එක ගන්න ඕන මම එක්සැම්පල් එකකින් මේක එක්ස්ප්ලেইন කරන්නම් if a and b are finite එතකොට මේ ඉන්න ab finite values උනොත් තමයි අපි කියන්නේ horizontal asymptotes තියෙනවා then y equals a n y equals b are horizontal asymptotes එක දාගන්නකෝ අපි කල්ල බලමු horizontal දන්නව අපි එක්සැම්පල් එකක් කරලා බලමු. ද්‍රණිත් එක තමයි ඉන්ටර්සෙප්ට්ස්. ඉන්ටර්සෙප්ට්ස් කියලා කියන්නේ කෝඩිනේට්ස් ඇක්සිස් කට් වෙන තැන්නේ y ඇක්සිස් එක කට් වෙන තැන් වගේම x ඇක්සිස් එක කට් වෙන තැන් තියෙනවනේ. For y intercepts we have to set x equals 0. For x intercept y 0 කරනවා. x 0 කළා y 0 කළ ඉවරයිලා අපිට හොයාගන්න වෙනවා මම දැන් නිකන් ස්ටෙප් එක නැත්තම් ප්‍රොසීජර් එක තමයි මේ ලියාගත්තේ අපි මේක කරලා බලමු න්යූමරිකල් එක්සැම්පල්ස් අරගෙන කරලා බලමු ග්‍රාෆ්ස් පහක් හයක් අඳිනකොට තමයි මේක හොඳට පුළුවන් වෙන්නේ හරි ස්ටෙප්ස් හතර ලියා ගන්නකො මේ ස්ටෙප්ස් හතර තමයි හැමතිස්සෙම ෆලෝ කරන්න මම මුලින්ම කියන ස්ටෙප් 1 එක කරන්න කියලා ඕනම මේක දැන් ස්ටෙප් 2 එක 3 එක 4 එක එහෙම කරන්න කියලා තමයි මේ ග්‍රාෆ් එක ක්‍රම දෙකකට අපිට දැනගින්න තියෙන ඕන ෆස්ට් ඩෙරිවේටිව් එකකින් කරන්නත් පුළුවන් වෙන්න ඕන සෙකන්ඩ් ඩෙරිවේටිව් එකකින් කරන්නත් පුළුවන් වෙන්න ඕන මම මෙතෙන්දි කතා කරේ ෆස්ට් ඩෙරිවේටිව් එකකින් කරන ප්‍රොසීජර් එක ඒකම අපිට පුළුවන් සෙකන්ඩ් ඩෙරිවේටිව් එකකින් කරන්නත් හරි ඉතින් අපි ෆස්ට් ඩෙරිවේටිව් එකකින් බලලිමු අපි පොඩි බ්‍රේක් එකක් ගමු මේ ස්ටෙප්ස් ටික ලියාගත්තට පස්සේ ඊට පස්සේ අපි එක්සැම්පල්ස් ටිකක් අරගෙන ඒ ටික කරගෙන යන්න හරි දන්නේ නැව ඉඳලා දන්නේ නැති ඒවට වෙනකම් යන්න अभी कॉपी कर लिवर आई ने हरे एनां 10:15 ने अभी 10:30 वाले पटांगा मो अभी 11:30 11:45 इतरों ने काम कर मो आधे दावसी इतपस ईलंग दावसी ग्राफ्स टी का केंद्र ला मेरे डे इगर कर गन पुलो हरे एनां बड़ी ब्रेक का कारण इन्नो को हरे 10:15 10:30 वाले पटांगा मो
मैं क्वेश्चन नहीं पढ़ाऊंगा मुने दानु को y equals x squared minus 5x plus 6 किया ला एक अने मैं क्वाड्रेटिक इक्वेशन ने करने थी ने क्वाड्रेटिक फंक्शन ने करने मेरे सामान्य स्क्वायर का कंप्लीट कर ला ये हम अभी तो प्लॉट करने पुलवां अरे तो अबे ये मने तो अबे मैं मेथड डे कटा एडे कर रहे हैं अन्ना तमाम ने बदल y equals x squared minus 5x plus 6 क्या नहीं देंगे numerator denominator की लगा दो मैं के numerator तमाम थी है ना denominator one ने अरे अरे steps आता रहता है follow है ना हम तीसरे for vertical asymptotes for vertical asymptotes अतरा अरे denominator का zero करा denominator is one one equals zero क्या नहीं तरह वैन बैने ये वाले वो वैन है क्या नहीं no vertical asymptotes no any इससे dy by dx से कहाँ आ गया ना वो dy by dx से कहाँ n पुलवन dy by dx का तन पसे n ने 2x minus 5 किया ला तेरे for stationary points dy by dx equals zero dy by dx equals 0 तो आप इतने ने है ना x equals 5 by 2 के लिए तमाम इन तो एक नेचर का चेक करना नॉन एक अर्थ में अरे कालिंग गाह करते वाके टेबल लेका गाह करना में अरे एक अर्थ ना ही नहीं थी इन तो एक अर्थ देखते हो तमाम बलंती अरे तो मैं रेंजेस ठीक है तो एक सब्स्टिट्यूट कर ले बालन ना dy by dx से का होंदर जा लिया गया था हरी वह हरी पे ये ना तना की टू एका कैली के तुम्हारे लिया न पुरवन नहीं के x minus 5 by 2 0 नेगेटिव पॉजिटिव के लिए टाइप पे क्या निकलो नेगेटिव नेगेटिव स्लोप जीरो पॉजिटिव क्या ने तरह तरह ना मिनिमम में करते हैं दें वैल्यू का थोड़ा गन फंक्शन है के y ने तंग fx वागा 5 by 2 सब्स्टिट्यूट करन पुलन
function එක x එකට sub y එකට substitute කරන්න त्रिन्ने माइनस हाफ माइनस वन ओवर फोर के रखा माइन तमनो द तीन इलाटर लिमिट टेक गन्ने का लिमिट टेक गन्ने का स्टेप्स टेक बाला नेतन तीन තෙන්දිම මම මේ වැඩේ හැමිට පැහැදිලි කරන් යන්න ලිමිට් ගන්න වැඩේ ඒක එච්චර අමාරු වැඩක් නෙමෙයි පොලිනෝමියල් එකක් නේ තියෙන්නේ ඒකේ හය ඕඩර් ටර්ම් එකට දාලා බලුවනම් හරි ඒ හය ඕඩර් ටර්ම් එක x ස්ක්වයර් නේ x ස්ක්වයර් එකේ එක විතරයි බලන්න ඕන හරි ඒක අපි පස්සේ ඒකේ නෝට් එකක් දාගම මම කියන්නම් හය ඕඩර් ටර්ම් එක ගත්තනම් හරි එතකොට ප්ලස් इनफिनिटी स्क्वायर क्या है प्लस इनफिनिटी मैं का रियल नंबर का क्वेन है आ मैं प्लस इनफिनिटी क्या ने का नॉट अ रियल नंबर मैं का रियल लोनो तमाय वैरी हरी आने रियल लोनो तमाय अरे सिम्टोट्स का तीन माइनस इनफिनिटी दान नो ना ये वो रियल नंबर्स नहीं मेनी तो डजंट एक्सिस्ट के लिए तो मैं दान नहीं नो एनी हॉरिजॉन्टल असिम्प्टोट्स x0 කරන්න එතකොට y වලට value එකක් එයි y වලට එන්නේ 6 කියලා එතකොට equation එකක් එන්නේ x² - 5x + 6 = 0 කියලා එතනින් තැන් දෙකක් එනවා एक फैक्टराइजेशन ऑन x माइनस टू x माइनस थ्री x इक्वल्स टू x इक्वल्स थ्री अरे ඒ process එක තමයි අපි හැමතිස්සෙම කරන්න වෙන්නේ අපිට හැමතිස්සෙම කරන්න වෙන්නේ
कोऑर्डिनेट सिस्टम में कांदी में कुछ सेल परपेंडिकुलर ओरिजिन के दान एक यार की पॉइंट्स ठीक अभी दें ऑर्डर के लिए लागू करना यान नॉन हरे बालन हम ओम तो तेरा मुलीम में करना नॉन है वर्टिकल असिम्प्टोट्स तीन आउट दिखेला वर्टिकल असिम्प्टोट्स तिब्बत एवं इन्ने එම infinity වලට යනවා කියන්නේ y එක infinity එතකොට එහෙම ඒවට dotted line එකක් තමයි ගහන්න ඕන. දැන් මේකේ vertical asymptotes නැහැ. ඒ කියන්නේ y value එක මේ මැද තැනකදී කොහෙදවත් infinity වලට යන්නේ නැහැ. vertical asymptotes කියන්නේ ඒකයි. හරි? stationary points එකක් තියෙනවා. ඒ තියෙන්නේ 5 by 2 වලදී තමයි තියෙන්නේ. 1 2 3 4 වගේ දැම්මොත් 5 by 2 5 by 2 කියන්නේ හරියටම මෙතන මැද නේ 1 2 3 4 එනේ මෙතෙන්දි 5 by 2 වලදී දැන් 2.5 නේ 5 by 2 වලදී තියෙන්නේ maximum minimum එකක් කියලා ඇවිල්ලා තියෙන්නේ ඒ කියන්නේ 5 by 2 වලදී x value එක ආවේ -1/2 කියලා මෙතෙන්දි මේ x value එක ආවේ x එක 5 by 2 වෙනකොට -1/4 කියලා තමයි එන්නේ මෙන්න මෙතන තියෙන්නේ මෙහෙම මෙහෙම එක නෙගටිව් මේ 0 නෙගටිව් පොසිටිව් විදියට මේ මෙහෙම තියෙන මිනිමම් එකක් කියන්නේ ඒකයි. හරි ඒකත් එතන දාගන්න ඕන. හරි? අද ස්ටෙප් 1 හරි 1 2 3 4 3rd එකේ කියලා කියන්නේ ඉන්ෆිනිටි නේ. x approaches plus or minus infinity තමයි තියෙන්නේ. එතකොට අපි ලිමිට් එකක් ගත්තාන් පස්සේ එන්නේ x පොසිටිව් ඉන්ෆිනිටි වලට යනකොට y එකත් පොසිටිව් ඉන්ෆිනිටි වලට යනවා කියලා තමයි එන්නේ. යා මෙහෙට යනකොට යා මෙහෙට යන මේ වගේ. x එක නෙගටිව් ඉන්ෆිනිටි වලට යනකොට මේකත් නෙගටිව් ඉන්ෆිනිටි වලට යනවා කියලා තමයි එන්නේ. අර ෆික්ස් වැලියු එකක් එන්නේ. හරි? හරි. ඒතර ඔය විදියට එක දාගන්න. අද තමයි x y 0 වෙනකොට x එක x 0 x 0 දැම්මන් පස්සේ y වලට එන්නේ 6 කියලා. x එක 0 වෙනකොට y වලට 6 කියලා එන්නේ. මේ පොයින්ට් එක ත්‍රූ යන්නත් ඕන. මේ පොයින්ට් එක ත්‍රූ යන්නත් ඕන. අර y0 වෙලාවෙදී අපිට x වලට වැලියුස් දෙකක් ආව 2 නැත්නම් x = 3 කියලා y0 y0 වෙලාවෙදී x එක 2 එකයි 3 එකයි ආ. ඒ ඔන්න ඔය පොයින්ට්ස් මේව ඕවහරහා යන විදිහට තමයි අපිට මේක අඳින්න වෙන්නේ. මේ පැත්තට ගියන් පස්සේ මේක ආපහු මේ ග්‍රේඩියන්ට් එක 0 වෙන තැන නැහැ. දිගටම ඔහොම යන. හරි? මේක එතන තමයි මේ 2 මෙතනින් ඇවිල්ලා ඔයාලා දන්නවනේ මේ හැඩේ සාමාන්‍ය ඔය වගේ හැඩයක් එන්නේ ඒ කියන්නේ හරියටම අඳින්න බැහැ දල හැඩයක් මේ විදිහට අඳින්න පුළුවන් මෙහෙම ඇවිල්ලා ඒ වගේ හැරිලා යන මෙතන මේක මයිනස් පොඩි වැලියු එකක්නේ තියෙන්නේ හරි අඳින්නකෝ මේක. දගන්නකෝ මේ. හරි. තව කීපයක් අපි කරලා බලමු. චිනුක හරිනේ දැන් මේකේ වැඩිය මොකුත් නැහැනේ මේකේ ඇසිම්ටෝට්ස් දෙකම නැති එකක් ආවේ හරි වර්ටිකල් හොරිසොන්ටල් ඇසිම්ටෝට්ස් දෙකම නැති එකක් තමයි ආවේ අපි තව එකක් බලමු
यहाँ प्लॉट करना हद नहीं लगा सी example 2 එකට ගමු මේ ගන්න fx වලට x³ - 3x කියලා අරගෙන හදයි අංක ඉස්සෙල්ලා වගේම steps ටික follow කරන් තිය x cube minus 3x divided by 1 again for stage 4 F dash x එක හොයාගමු. කලින් හැදුව එකමනේ. හරි. දැරි සෙල් හැදුවේ එකමනේ මෙතෙන්ට එන්න. පොයින්ට් දෙකක් අපිට ඇවිල්ලා තියෙනවා මයිනස් 1 ප්ලස් 2 කියන එක මැක්ස් එකක් ප්ලස් 1 මයිනස් 2 කියන එක මින් එකක් හරි මේක හැමතිස්සෙම ලීඩින් ටර්ම් එක. හැම ලීඩින් ටර්ම් එක බැලුවම ඇතියා.
leading term එකෙන් decide කරගන්න පුළුවන් horizontal asymptotes ගන්නකොට polynomial function එකක් තියෙනකොට leading term එක තමයි ගන්න ඕන leading term එකට x වලට infinity දාලා බලුවනම් හරි leading term එකනේ බලන්න ඕන කියන්නේ data minus infinity to the power 3 කියලා කියන්නේ minus infinity එක ඒ real numbers නෙවෙයි infinity කියන්නේ x0 වලදී y0 කරන්න प्लस और माइनस थ्री के लिए रूट थ्री प्लस और माइनस रूट थ्री डेट टी दाल प्लॉट कर बलन को then sketch the graph
plot කරන්න බලමු होयागत पिलीवल्ट वैडे कर रहा यान तर मुलिम वर्टिकल असिम्प्टोट्स हॉरिजॉन्टल वर्टिकल ले वने हैं ने लारे स्टेशनरी पॉइंट्स स्टेशनरीज देखा तीनों स्टेशनर कब तमाय आवे आ वन वाला दी अनित्य का තමයි මයිනස් 1 වලදී ආවේ මයිනස් 1 වලදී තියෙන්නේ මැක්ස් එකක් මයිනස් 1 වලදී තියෙන්නේ මැක්ස් එකක් මයිනස් 1 වලදී වැලිය එක ප්ලස් 2 කියලා නේ ප්ලස් 2 කියලා ඉන්නේ ඒක මැක්ස් එකක් ප්ලස් 1 වලදී ඉන්නේ माइनस टू के ला प्लस वन वाले दिन ने माइनस टू के ला एक मीन ने का तरह का रफली होगा ऐसा का नॉन हम हॉरिजॉन्टल एसिम्प्टोटस ने सीरो वाला वाली सीरो के ला का क्या ना तरह अनित्य के ने रूट थ्री के ला रूट थ्री क्या ने मैं आगे तो ना क्या माइनस रूट थ्री इनफिनिटी वाला दे इनफिनिटी मैं देखा मूल्य इंदा करता मैं तो इंदी काट रही ना सीरो सीरो मैं तो ना मैं सीरो रूट माइनस रूट थ्री प्लस रूट थ्री पर एक्स इनफिनिटी वाला टेन होटा वाई इनफिनिटी वाला टेन ने x negative infinity वाल्ट याद्धी, y यानने negative infinity वाल्ट आम, अरी दिर्थाम है, रप्पे स्केच्च का कन्फूई හරි නේද हरी सर हरे मैं कहता बालमुख एग्जांपल थ्री एक y equals
2x over 1 plus x squared කියලා තියෙනවා. पटंग मा पटंग आरंग करेगा ना मैं पास पेपर प्रश्न प्रश्नार अंदीन दी रही 2003 वाला y equals 2x over 1 plus x squared y equals 2x over 1 plus x squared. But mulima 1 plus x squared 0 karama x values in name. That no any vertical asymptotes. It was say dy by dx wagano. डिविशन डिनोमिनेटर डिनोमिनेटर टाइम्स डिफरेंशिएशन ऑफ न्यूमरेटर देन न्यूमरेटर टाइम्स डिफरेंशिएशन ऑफ द अरे 2x के लिए इतना सिंपलीफाई कर गाना पुलवा 2x स्क्वायर प्लस 2 माइनस
4x squared over x squared plus 1 square के लिए तर अभी देना 2 minus 2x squared over x squared plus 1 किया का अतरे minus 2 एक आक में हमें लिए रगानने पुलवा तर एन x squared minus 1 x minus 1 x plus 1 के लिए तमें dy by dx minus 2 अरे तर 4 stationary points For stationary points, dy by dx equals 0. And entering in a minus x equals 1 or x equals minus 1. Okay. There are table like a gaga no need per se x minus infinity minus 1 minus 1. රේන්ජක විදියට ලියන්නත් පුළුවන් මයිනස් ඉන්ෆිනිටි මයිනස් 1 1 මයිනස් 1 ප්ලස් 1 ප්ලස් 1 එන් 1 අයිඩියට තත්දාන f dash x එයාගේ සයින් එක දැන් දෙකේ දින 0 මෙතන මේකට තමයි සබ්ස්ටිටියුට් කරලා බලන්න ඕනේ හරි තමන්ලාට කට්ටිය y වලට සබ්ස්ටිටියුට් කරලා බලනවා y වලට නෙමෙයි f dash x ට තමයි සබ්ස්ටිටියුට් කරගන්නවා f dash x ට මෙහෙම ෆැක්ටරයිස් කරගත්තාන් චෙක් කරගන්න ලේසි minus 2 වගේ දාලා බලන්න minus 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 terms තුනක් තියෙනවා හරි minus 0 මෙතන minus 1 මෙතන 0 වගේ සබ්ස්ටිටියුට් කරන්න පුළුවන් නෙගටිව් නෙගටිව් පොසිටිව් පොසිටිව් හරි 2 වගේ සබ්ස්ටිටියුට් කරොත් පොසිටිව් පොසිටිව් මෙතන නෙගටිව් නේ නෙගටිව් එහෙනම් මේ තියෙන්නේ මෙතනින් එන එක නෙගටිව් එහෙම නෙගටිව් 0 පොසිටිව් මේ කියන්නේ මෙතන එන්නේ මිනිමම් එක මේකෙන් ඉන්නේ මිනිමම් එක. හරි. ටයිප් එක දාන්න පුළුවන්. මිනිමම් මෙතන මැක්ස් එකක් එන්නේ. වැලියු එකත් මේකෙම දැම්ම ලේසි එකයි මම එහෙම දැම්මේ. minus 1 සබ්ස්ටිටියුට් කරලා බලන්න. minus 2 over 2 minus 1 එන්නේ. Plus 2 over 2 plus 1. The table is complete. Karaga. Methane step number 1. Methana tama step 2. Step 2 ega dang yora kali was step 3. Limit gun. Limit x approaches plus infinity. fx fx can 2x over 1 plus x squared මෙන්න මෙතන අලුත් සිද්ධියක් තියෙනවා දැන් මෙච්චර වෙලා අපි කතා කරේ polynomial එකක් නේ දැන් rational function එකක් තියෙනකොට ඒකේ limit වලදී ඒක කරන්නේ අපි ඒක කරේ නැති හින්දා මම මෙතෙන්දි කියන්නේ denominator එකේ highest power එකෙන් ඔක්කොම ඒවා divide කරනවා denominator එකේ highest power වලින් කියන්නේ x squared වලින් ඔක්කොම ඒවා divide කරනවා අනේ එතකොට ලිමිට් එක ගන්න පුළුවන් 2 over infinity කියන්නේ 0 2 over infinity 0 0 plus 1 0 කියලා එන්නේ. කියන්නේ ෆයිනයිට් වැලියු එකක් එනවා. අනිත් එක නෙගටිව් කේස් එකත් ඒ වගේ වෙලාවෙදී ඒ අලුතෙන් ලියන්න ඕනේ. එකෙන්ම ගන්න පුළුවන්. එහෙම වෙලාවෙදී. හරි. ඉතින් මේක රියල් නම්බර් එකක්. This belongs R. This belongs R කියලා කියන්නේ එහෙනම් අර මෙන්න මේ එක තමයි y equal 0 තමයි equation එක y equal 0 y equal 0 කියලා කියන්නේ x axis එක x axis එක තමයි මේ vertical horizontal asymptote එක වෙයි step 4
zero කරන් පස්සේ එන්නේ y zero කියලා. x zero කරන් y කියලා එන්නේ y zero කරන් පස්සේ x zero කියලා එන්නේ. එච්චරයි. හරි. අපිට zero zero through මේ ගන්නත් ඕන. අටක මේට දාගත්තා නම් හරි. චිනුකන හොම්වර්ක් එක කළේ වල තිබ්බ ඉන්ටිග්‍රේෂන් වලනේ. මහලිත් කරලා එවන්න. හරි. ඒක ෂේප් නේ අර ඒ විදිහට මැනේජ් කරගන්න පුළුවන් නේද මේ ලෙසන් එක? හරි. මේක ලොකුවට එහෙම මේ ලැන්ග්වේජ් එක බලපාන්නේ නැහනේ. ඔය ඩේටා ටික හොයාගන්න. හරි. හැමතිස්සෙම ඔය ස්ටෙප්ස් හතර තමයි ෆලෝ කරන් තියෙන්නේ. දැන් ඩේටා ටික තියෙනවනේ ප්ලොට් කරා නම් හරියට
එතකොට 1 එක හරියන්නේ නැහැ නේ 2 එක දෙන්නේ minus 1 minus 1 එක min කියලා එන්නේ ඊළාට plus 1 එක max කියලා එන්නේ step 3 y equals 0 තමයි එන්නේ හරි step 4 එකට එන්නේ 0 0 ටික දාගන්න ඕන ටික තමයි graph එකේ දාන්න තියෙන්නේ එළියට දාන්න යා මුලින්ම එන්නේ minus 1 minus 1 minus 1 minus 1 minus 1 min කියලයි. ඊළඟට plus 1 plus 1 එක max කියලයි. හරි. මේක දැම්මා y equals 0 කියන්නේ x axis එක මේක එතන තමයි අලුත් සිද්ධිය තියෙන්නේ මේ x axis එක මේ කියන්නේ y equals 0 මේ x එක බලන්න x එක infinity වලට යනකොට x එක infinity වලට යනකොට x එක infinity වලට යනකොට y එක 0 වෙන්න ඕන x එක infinity වලට යනකොට මේ y එක x එක infinity නේද එතන y value එක 0 වෙන්න ඕන මේ හරියෙන් හරි මේ දෙකෙන් එකක් තමයි තියෙන්න පුළුවන් හරි මෙතන අනික් පැත්තෙදිත් එහෙම කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ මේ වගේ. මේ වගේ end එකක් තමයි තියෙන්න ඕන. අනිත් එක තමයි 0 0 through යන්න ඕන මේක. මේ point එක through යන්නද. ඒතර ඔහම ඇවිල්ලා ඔහම ඔහම යන්න පුළුවන්. දැන් මෙහෙම ආපහු මේ x axis එක cut වෙන තැන් අපි හෙව්වනේ. එතන විතරයිනේ. දැන් මේක cut වෙලා යන්න බෑ හින්ද මේ තමයි තියෙන්න ඕන. හරි? මේක එන්නත් බෑ. මේ මෙයාට ආපහු මේක cut කරන්න බෑනේ මෙහෙම පල්ලෙහාට ගිහින්. මෙයා ටච් කරන්න තමයි පුළුවන් වෙන්නේ අයියා. මේ විදිහට තමයි ඉන්නේ. يعني මේ ලයින් එකට තමයි කියන්නේ අර ඒ ටච් වෙලා වෙන්න වගේ ඉන්න ලයින් එකට තමයි vertical asymptotes කියලා කියන්නේ. කරගන්නකෝ බලන්න. ඒ තව ගොඩක් graphs අපි අඳින්න ඕන තව හතර පහක් අඳින්න ඕන බොහොම simple එක තමයි අද ඇන්දේ
හරිනේ හෝම්වර්ක් එකක් තියෙනවා මේ පොඩ්ඩක් ඒක දාගන්නකෝ එකක් තමයි කරන්න තියෙන්නේ අද එකයි එක 2012 එක මට මතක හිටියනවා 2011 මෙතනම ප්‍රශ්න දෙන්න ඕනේ නැත්තම් කියෙන්නේ මට ඒකයි හරි 2011 2011 14 ඒ අවුරුද්ද පොඩ්ඩ ලියා ගන්නකෝ 2011 14 ඒ හරි ෆස්ට් পেපර් බුක් එක ඇතිනේ මේක මේක බලලා හදන්න ඒකේ අන්තිම කොටසේ තියෙන අර ග්‍රාෆ් එකෙන් මේ ඉක්වේෂන් එක සෝල් කරනවා කියලා පාට් එක ඒක සමහරලාට මේ ඔයාලට කරගන්න බැරි වෙයි. නමුත් ග්‍රාෆ් එක ප්ලොට් කරන්නේ කරන්න පුළුවන්. ඒකේ මම පොඩ්ඩක් තීරය එකක් කරන්න තියෙනවා. නමුත් ඒක try කරලා බලන්න හරි. හරි අපි එහෙනම් මේ ওই ගානට නම තිමු. ලබන සතියේ ඉතර වෙන්ස්ඩේ ඉස්සරනේ අපි දැන් ටිකටම කරන් යන්නේ. ඒක කට්ටියට ඒ වෙලාවේ ආවෙන්නේ තුනට ගැටලුවක් නැහැ. මම තනින් හරි රෙකෝඩින් එක කරලා දාන්නම්. එතකොට ඔයාලට follow කරගන්න ඕනේ ඒක. මේ ෆ්‍රයිඩේ ක්ලාස් එකටත් එන්න ඇවිල්ලා ඉන්ටිග්‍රේෂන් ටිකක් තේමීට කරගෙන යන්න. ඒක දවසක අපිට ගොඩාක් කරන්නත් බෑ. හරි. එහෙනම් එක දවසක් ගොඩාක් කරන වෙනුවට මම දැන් ටික ටික දෙක එක දවස් වලට ටික ටික අරගෙන කරගෙන යන්න වෙන්නේ. හරි. ඉතින් කොහොමද දැන් මේ විදිහට තමයි ඒ ලෙවල් එනකම්ම කරන්නේ 2021 ගේ. හරි. හරි එහෙනම් අපි මම ඔය ගන්න තියන්නම්. ඔයාලා එහෙනම් පොඩක් පුළුවන් හැටියට ඉතුරු වැටික් කරගන්න බලන්න වෙලාව අරගෙන. හරි. ඔකේ. බයි.